අලුත් වීඩියෝ එකකින් අදත් ඔයා මේක තුලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ගේන්න යන්නේ ඔයාගේ වාහනේ AC condenser එකේ fan එක වැඩ නැත්තම්. එහෙම නැත්තම් මේකේ ස්පීඩ් එක අඩු වෙලා නම් කොහොමද මේක ඔයාම රිපෙයාර් කරගන්නේ කියන එක ගැන. ඉතින් ගොඩක් වෙලාවට මේක රිපෙයාර් කරන්න බෑ කියලා අලුතෙන් අපි මේක දාන එක තමයි කරන්නේ. ඉතින් ඒකට කිසිම වියදමක් නැතුව ඔයාටම කොහොමද මේක ගෙදරදී ඔයාම කරන්න කියන එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. ඉතින් ගොඩක් වාහනවල මම මේ කියන විදිහට මේක සකස් කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඒ වගේම මේ වගේ අපි ඉස්සරහටත් ගෙන වීඩියෝ බලන්න. channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවොත් බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එක එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් එක එකත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ විදිහට මුලින්ම කන්ඩෙන්සර් එක ඇන හතරකින් තියෙන්නේ. ඒකෙන් මෙන්න මේ විදිහට මේක අපි පාත් කරගන්න ඕනේ. ඒක ඇන හතර බුරුල් කරලා අපිට යටින් අපිට මෙන්න මේ විදිහට පාත් කරලා මේක මොනවා හරි උඩ තියාගන්න ඕනේ. මොකද මේක සම්පූර්ණ ගලවලා එළියට ගන්න බෑ. අපි ගෑසුත් එක්ක තියෙන එකක් නම් අපි ගෑස් ලීක් නොවන විදිහට මේක කරගන්න ඕනේ. නැත්නම් අපිට ආපහු මේකට ගෑස් ගහගන්න වෙනවා. ඉතින් ඒ විදිහට මේක හිමීට මේ විදිහට පාත් කරලා ඉවර වෙලා මේකේ මෙන්න මේ විදිහට ඇන වගේක් තියෙනවා. 10 ඇන වගේක් සහ මෙන්න මේ ප්ලාස්ටික් කවර් එකක් තියෙනවා ෆෑන් එක වටේට. ඒකේ මල් ඇන වගේක් තියෙනවා. ඉතින් මේ කියන ඇන අපි ගලව ගන්න ඕනේ. මුලින්ම ප්ලාස්ටික් කවර් එක අපි ගලවලා ඉවත් කර ගන්න ඕනේ. ඉතින් ඒකේ මල් ඇන ටික අපි ගලව ගන්න ඕනේ. ඉතින් වීඩියෝ එකේ දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති. ඉතින් කන්ඩෙන්සර් එක මේ විදිහට කලින් කිව්වා වගේ පල්ලෙහාට පාත් කරගෙන මෙන්න මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ඒ වගේ මේ විදිහට කරන්න පුළුවන්. කරන්න බැරි ඒවත් තියෙන්න පුළුවන්. මේකේ ගෑස් ලීක් නොවන විදිහට ගොඩක් වෙලාවට අපිට මෙන්න මේ විදිහට කන්ඩෙන්සර් එක ටිකක් පාත් කරගෙන අපිට මේක ඉඩ තියෙනවා නම් මේ විදිහට ෆෑන් එක ගලවලා එළියට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆෑන් එක කන්ඩෙන්සර් එකට සම්බන්ධ වෙලා තිබ්බ අර 10 ඇන ටිකක් ගලවලා ඇන හතරකින් තියෙන්නේ. ඒකත් ගලවලා ඉවරලා ෆෑන් එක එළියට අරගෙන අපිට මේක රිපෙයාර් කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම මේක මම මෙන්න මේ විදිහට පිරිසිදු කරගන්නවා. ඩස්ට් එක ගොඩක් වටේ තිබ්බා ඔයාලා දකින්න ඇති. ඉතින් මේක මේ විදිහට පිහලා ඉවර වෙලා අපි ආපහු පාරක් මේක කරන්ට් එකට සම්බන්ධ කරලා බලමු මේක වැඩ කරයිද මොකද කියන එක ගැන. ඒවට පේනවා ඇති වාහනේ මේ විදිහට කරන්ට් එකට සම්බන්ධ කරලා තියෙන්නේ. නමුත් ෆෑන් එක ඔන් වෙන්නේ නැහැ. ඉතින් මේකෙන් පස්සේ අපිට කරන්න තියෙන්නේ අනිවාර්යෙන් මේක ගලවන්න ඕනේ. ඉතින් මේකෙදි මෙන්න මේ විදිහට අටේ ඇණයක් තියෙනවා. මෙන්න මේ විදිහට මේකෙදි නම් අටේ ඇණයකින් තමයි මේක තියෙන්නේ. ඉතින් මේක ගලවලා ඉවර වෙලා මේ තට්ට අපි එළියට ගන්න ඕනේ. මේ විදිහට තට්ටු කරලා වාට ගන්න පුළුවන්. සමහර විට මේක හිර වෙලා තියෙන්න පුළුවන්. මේකෙත් හිර වෙලා තියෙන්නේ. ඉතින් මේක බුරුල් වෙන්න අපි ඔයිල් ටිකක් දාලා ඉවර වෙලා මේකේ අපි මෙන්න මේ මල් ඇන දෙකක් තියෙනවා දෙපැත්තේ. ඒ ඇන දෙක ගලව ගන්නවා. මොකද මේකේ මේ මල් ඇන දෙකෙන් තමයි මේ මෝටරේ සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මම අර ෆෑන් එකේ තට්ට හිර වෙලා නිසා ඒක ටිකක් ලූස් වෙනකන් ඔයිල් දාලා තියලා මෙන්න මේ විදිහට අනිත් ඇන ටික දැනට ගලව ගන්නවා. නැත්නම් ඔයාලා තට්ට ගලවලා ඉවර වෙලා මෙන්න මේක ගලව ගන්න එක ලේසි. දැන් මම වෙලා විතර කරගන්න මෙන්න මේ විදිහට මේක ගලව ගන්නේ. ඉතින් ගොඩක් වෙලාවට කියනවා මේ ෆෑන් එක සීල් ටයිප් කියලා මේක රිපෙයාර් කරන්න අමාරුයි කියලා. ඉතින් ඒ විදිහට කීවට මෙන්න මේ මල් ඇන දෙකෙන් තමයි මේ මෝටර් එක ඇතුළ අපිට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මෙන්න මේ විදිහට තට්ට ගලවලා මම ඉවත් කරගන්නවා. හරි දැන් අර මෝටර් එක තියෙනවා. ඉතින් කලින් ගලවපු මල් ඇන දෙක තමා මේකේ මේ දෙපැත්තේ තිබ්බේ සම්බන්ධ වෙලා මෝටර් එක සහ මෝටර් එක කන්ඩෙන්සර් එකට සම්බන්ධ වෙන බ්‍රැකට් එක එකිනෙක සම්බන්ධ වෙලා තිබ්බේ මේ මල් ඇන දෙකෙන්. ඉතින් ඒකත් අපි ගලවලා තිබ්බේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට මේක මෝටර් එක ඇතුළේ ගලව ගන්න පුළුවන්. ඉතින් ගොඩක් වෙලාවට මේක ඇතුලේ ඩස්ට් එකත් එක්ක මේක ස්පීඩ් එක අඩු වෙන දේවල් වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්.
ඉතින් ඔයාලට පේනවා ඇති කළු පාටට මේකේ ඩස්ට් එක තියෙනවා ගොඩක්. ඉතින් ඊට පස්සේ මේ විදිහට කොටස් ටික අපිට වෙන වෙනම එළියට ගලවලා අයින් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ ඩස්ට් එක ඔයාලට පේනවා ඇති මේක පිරිසිදු කරගන්නකොට මේකේ ඩස්ට් එක කොච්චර තියෙනවද කියලා. ඉතින් මේක සම්පූර්ණ හොඳට ඇතුළ මුලින්ම අපි පිරිසිදු කරගන්නවා. ඉතින් මේකෙදි ඇතුළ හොඳට අපි පිරිසිදු කරගත්තාම පස්සේ අපි බලන්න ඕනේ මේකේ බ්‍රෂ් මොකද කියලා. බ්‍රෂ් ගෙවිලාද මොකද කියන දේ ගැන බලන්න ඕනේ. ඉතින් ගෙවිලා නම් මේකේ බ්‍රෂ් ආපහු රිපෙයාර් කරගන්න ඕනේ. නැත්නම් ස්ක්‍රීන් ටෙන්ෂන් එක අඩු වෙලා තිබ්බොත් මේ ස්ක්‍රීන් එක ආපහු අපි වෙන ස්ක්‍රීන් එකක් දාලා හරි එහෙම නැත්නම් මේ ස්ක්‍රීන් එකම අපි ටික ඉස්සරහට පිටිපස්සට මොකක් හරි දාලා ඉස්සරහට ගත්තොත් අපිට ආයෙ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ මෝටරෙත් මීට කලින් මම රිපෙයාර් කරා මේ විදිහටම ස්ක්‍රීන් එක ඉස්සරහට ටිකක් අරගෙන බ්‍රෂ් මාරු නොකර පාවිච්චි කරා අවුරුද්දකට වැඩි කාලයක්. ඉතින් රිපෙයාර් කරන්න බැරි කියන මෝටරයක් තමයි ඒ එච්චර කාලයක් අපි පාවිච්චි කරේ. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මෙතන තමයි බ්‍රෂ් දෙක තියෙන්නේ. ඉතින් මේ බ්‍රෂ් දෙක මෙන්න මේ විදිහට අපිට ගලවා ගන්න පුළුවන්. ස්ක්‍රීන් දෙකෙන් තමයි මේ බ්‍රෂ් දෙක තල්ලු වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේම අපි බ්‍රේක් පෑඩ් රීප්ලේස් කරන එකක් ඒ වගේ වීඩියෝ දාලා තියෙනවා. ඒ වීඩියෝත් ඔයාලට channel එකට ගිහින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන් දකින්න ඇති බ්‍රෂ් දෙකම අපි මේ විදිහට එළියට අරගෙන තිනවා. ඊට එහා පැත්තේ ස්ක්‍රීන් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ওই ස්ක්‍රීන් එක පිටිපස්සට තමයි පොඩි කොළ කෑල්ලක් වගේ එකකින් ස්ක්‍රීන් එක ඉස්සරහට අරන් මම අර කලින් පාවිච්චි කරා කියලා කිව්වේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේකේ මේ බ්‍රෂ් සම්බන්ධ වෙන බ්‍රෂ් ගෑවෙන මෙන්න මේ තඹ කොටස අපි මේ විදිහට ඇමරි කොලයක් පාවිච්චි කරලා හොඳට මේක පිරිසිදු කරගන්න ඕනේ. ඒ වගේම මේකේ බ්‍රෂ් එක ඇතිල්ලෙනවා මේක කැරකෙනකොට. ඉතින් ඒක නිසා කට්ට වගේ ගෙවිලා තියෙන්න පුළුවන්. එතකොට ඒවත් එක ලෙවල් එකකට මැදෙන විදිහට මෙන්න මේ විදිහට අපිට අතින් මේක ඇමරි කොලයක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මේක පිරිසිදු කරගෙන එක ලෙවල් එකකට සර්ෆේස් එක හදා ගන්න ඕනේ. ඉතින් වීඩියෝ එකේ පේන විදිහට ඔයාටත් මේක කරගන්න පුළුවන්. ඉතින් දැන් පේනවා ඇති මේ විදිහට සුද්ධ කරගෙන කලින් අර කළු පාටට තිබ්බ එක දැන් හොඳ තඹ පාටට තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලටත් මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට අලුතෙන් දානවා නම් මේ බ්‍රෂ් එක මේ සයිස් එකෙන් හොයාගෙන අපිට මේක සම්බන්ධ කරන්න පුළුවන්. හાર્ඩ්වෙයාර් වලත් ඔයාලා දැකලා ඇති බ්‍රෂ් තියෙනවා. ඉතින් මේකට ගැලපෙන බ්‍රෂ් එක තෝරගත්තොත් ඒ විදිහට සම්බන්ධ කරන්න පුළුවන්. සමහර විට බ්‍රෂ් ගෙවිලා නැතුව මේ ස්ක්‍රීන් ටෙන්ෂන් එක අඩු වෙලා වගේ දෙයකින් මේ බ්‍රෂ් එක ගෑවෙන්නේ නැති නිසා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කලිනුත් මම මේ විදිහට ස්ක්‍රීන් එක ඉස්සරහට ටිකක් අරගෙන ගොඩක් කාලයක් පාවිච්චි කරා. දැන් නම් මේක බ්‍රෂ් රීප්ලේස් කරන කාලය හරි. එතකොට ඒකට ගැලපෙන බ්‍රෂ් එකක් අරගෙන මේකට සම්බන්ධ කරගත්තා නම් ආයෙත් ඔයාලට ලොකු කාලයක් මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ කියන විදිහටම කරගත්තොත් ඔයාලට මේක ආපහු රිපෙයාර් කරගන්න පුළුවන්. සමහරවිට ඩස්ට් එකත් එක්කත් මේකේ ස්පීඩ් එක අඩු වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට බ්‍රෂ් දෙක දාගෙන ඉවර වෙලා මේ විදිහට අපි මේ මෝටරේ කැරකෙන මෙන්න මේ කොටස සම්බන්ධ කරගන්නවා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති ඒක සම්බන්ධ කරගත්ත විදිහ. ඉතින් මේ වගේම අපේ channel එකේ සිවිල් මඟ ගන්න විදිය, ඒ වගේම ගෙදර ඔයාටම කරගන්න පුළුවන් වැඩ ගොඩක් ගැන වීඩියෝ තියෙනවා. ඉතින් channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ බලන්න කියලා මතක් කරනවා. ඊට පස්සේ මේ වොෂර් ටික දාලා ඉවරලා මේක ෆිට කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට මේක සම්බන්ධ කරනවා. මේකෙදි මේක වටේට අපි ගම් එකක් දා ගන්නවා පැකින් එකක් වගේ හිටින්න. මොකද අපි ඒ දේ කරන්නේ මේක ඇතුළට නැවත ඩස්ට් එක යන්නේ නැති විදිහට සීල් වෙන්න අපි පැකින් එකක් දානවා වගේ මේක ගම් එකකින් වටේ ගාලා ඉවර වෙලා මේක වටේට සීල් වෙන විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇතුළට ආපහු ඩස්ට් එක යන්නේ නැති විදිහට සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සකස් කරගත්ත මෝටරේ දැන් ඔයාලට මේ වීඩියෝ එකෙන් පේන්නේ. ඉතින් මේ විදිහට මෝටරේ සම්බන්ධ කරගත්තාන් පස්සේ අර මල් ඇන දෙක, ඒ කියන්නේ කන්ඩෙන්සර් එකට මේ මෝටරේ සම්බන්ධ වෙන බ්‍රැකට් එක සහ මෝටරය එකිනෙක සම්බන්ධ වෙලා තිබ්බ මල් ඇන දෙක මුලින්ම සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් වීඩියෝ එකේ පේන විදිහට මම ඒක මුලින්ම කරනවා. ඊට පස්සේ තමයි අපිට තට්ට සම්බන්ධ කරගන්න තියෙන්නේ.
ඉතින් මේ මල්ලැනවලින් මෝටර් සම්බන්ධ කරගෙන මෙන්න මේ විදිහට තට්ට අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි තට්ටේ පොඩි කට්ටක් වගේ තියෙන පොඩි හැඩයකට තියෙන්නේ. එතකොට ඒකට ගැලපෙන විදිහට මේ විදිහට දාගත්තාන් පස්සේ අපිට මේක හරියටම සකස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකේ තිබ්බ යන්නේ දාගන්න තියෙන්නේ. මේකෙදි නම් 8 යනයක් තිබ්බේ. ඒකෙන් මේ තට්ට ආපහු හිර කරනවා. ඉතින් මේ ටික කරගත්තාන් පස්සේ අපිට මේ මෝටරේ කරන්න තියෙන ප්‍රධාන වැඩ ටික අවසන්. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ මෝටරේ කන්ඩෙන්සර් එකට සම්බන්ධ කරගන්න. ඊට කලින් මම ඔයාලට කරන්ට් එකට ගහලා පෙන්නන්නම් මේක වැඩද කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති කලින් වැඩ කරපු නැති මේ මෝටරේ ඒ බ්‍රෂ් එකෙන්ම ආයෙත් වැඩ කරන විදිහට සකස් කරගත්තා. හැබැයි මේකෙදි නම් මේ බ්‍රෂ් එක වැඩි කාලයක් පාවිච්චි කරන්න බෑ. මොකද ගොඩක් ගෙවිලා තිබ්බේ. ඒක නිසා ආපහු රීප්ලේස් කරගන්න එක තමයි හරිම දේ. ගොඩක් ගෙවිලා නැත්නම් අපිට මේ විදිහට ආය කාලයක් පාවිච්චි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට සකස් කරගෙන ඉවර වෙලා අපිට මේක කන්ඩෙන්සර් එකට සම්බන්ධ කරගෙන මේක ආපහු කාලයක් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපේ SL Tech School FB page එකේ එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් ඒක එක්කත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඔයාලට Facebook එකට ගිහිල්ලා SL Tech School කියලා සර්ච් කරලත් පුළුවන් අපේ page එක එකතු වෙන්න. හරි. මේ විදිහට ෆෑන් එක වැඩද කියන එක චෙක් කරගත්තාන් පස්සේ අපිට දැන් තියෙන මේක කන්ඩෙන්සර් එක එක්ක සම්බන්ධ කරගන්න. ඉතින් කලින් වගේම කන්ඩෙන්සර් එක එක්ක ඇන 4කින් තිබ්බේ. ඉතින් ඒ ඇන 4 කලින් වගේම අපි මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ විදිහට එක පැත්තට ඇන දෙකක් තියෙන විදිහට ඇන වටේම ඇන 4ක් තියෙන විදිහට තමයි මේක කන්ඩෙන්සර් එක තියෙන්නේ. ඉතින් ඒ ටික සම්බන්ධ කරගත්තාන් පස්සේ මේ බ්‍රැකට් එකෙන් කන්ඩෙන්සර් එක එක්ක අපේ ෆෑන් එක සම්බන්ධ වෙනවා. ඉතින් මේ කන්ඩෙන්සර් එකෙන් කරන්නේ AC එක කූල් කරන එක, AC ගෑස් එක කූල් කරන එක. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ ෆෑන් ගාඩ් එක දාගන්න. ඔයාලට වීඩියෝ එකේ පේනවා ඇති. ඉතින් මේ විදිහට අර ගලවපු විදිහටම ආපහු ෆෑන් ගාඩ් එක අපි සම්බන්ධ කරගන්නවා. ඉතින් මේකෙදී එන 6ක් හෝ එන 4කට සම්බන්ධ කරන්න තියෙන්න පුළුවන්. එතකොට මේකෙදි මල් ඇන තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඒ ඇන ටික අපි ගලවපු ඒ ටික ආපහු ඒ විදිහටම සම්බන්ධ කරගන්නවා. මේ ටික සම්බන්ධ කරගත්තාන් පස්සේ අර මම කලින් කිව්වා වගේම ඇන 4කින් හෝ මෙන්න මේ විදිහට එක පැත්තක් බ්‍රැකට් එකකින් අනිත් ටික ඇන 3කින් මෙන්න මේ විදිහට කන්ඩෙන්සර් එක තියෙන්න පුළුවන්. ඉතින් මේ ඇන ටික දාලා ඉවර වෙලා අපිට මේ කන්ඩෙන්සර් එක සම්බන්ධ කරලා අවසන් කරන්න පුළුවන්. ඉතින් දැන් අපේ මේ වැඩේ සම්පූර්ණයෙන්ම ඉවරයි. ඉතින් මේ කියන විදිහට කරොත් ඔයාටත් ඔයාගේ කන්ඩෙන්සර් එක රිපෙයාර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.